ආයුබෝවන් සියලු දෙනාට ඔයාලා දෙකතු වෙලා නිමිෂන් MP YouTube channel එකත් එක්ක අද අපි බලන්න යන්නේ කොහොමද හරියට ඔයාලගේ කටහඬින් ඕනම language එකක් type කරන්න කියලා. අපි එනම් වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. Created by New Vision MP. 3, 2, 1. දැන් ඔයාලා Google Chrome එක open කරගන්න. ඊට පස්සේ ඒකට ගිහලා search කරන්න ඕනේ Google Translator කියලා. එම් search කරාට පස්සේ ඔයාලා එකන් එනවා ඔය වගේ page එකකට. එතන තියෙනවා උඩ box දෙකක්. ඒකෙන් ඔයාලට යන්නත් පුළුවන්. නැත්නම් යට තියෙනවා පොඩි link එකක්. ඒක click කරලා යන්නත් පුළුවන්. අර Google පරිවර්තනය කියලා තියෙනවා. ඒකට ගිහලා ඒක click කරලා යන්නත් පුළුවන්. ඊට පස්සේ ඔයාලා අරන් එනවා මේ වගේ page එකකට. එතනින් ඔයාලට voice lang type කරන ඕන language එක select කරගන්න පුළුවන්. ඔයාලා කැමතිම language එක select කරගන්න. ඕකේ English ඕනම ලෝකේ තියෙන හැම භාෂාවම තියෙන ඕකේ. ඔයාලට පුළුවන් ඔයාලා translate වෙන්න ඕන භාෂාවක් select කරනවා නම් ඒකත් select කරගන්න. එතකොට ඔයාලා සිංහලෙන් තේරුම දන්න එකක් ඉංග්‍රීසි වලට translate කරගන්නත් පුළුවන් ඔයාලට එතනින්. අපි දැන් උදාහරණයක් විදියට ගමු. subscribe my channel. එතකොට ඉංග්‍රීසි වාක්‍යයක් type වෙනවා සිංහල වාක්‍යයත් එහා පැත්තෙන් type වෙනවා. දැන් ඔයාලා type කරන යන මොකක් හරි document එකක් open කරගන්න. මම දැන් Word එකක් open කරගන්නවා. දැන් ඔයාලා ඔතෙන්ට ගිහිල්ලා අරක select කරගන්න subscribe my channel කියන එක control C දීලා select කරගන්න. නැත්නම් ඔයාලා right click කරලා select කරගන්නත් පුළුවන්. ඊට පස්සේ word එකට ඇවිල්ලා control V හරි right click කරලා paste හරි දෙන්න. එතකොට ඔයාලා ඒක paste වෙනවා ඇවිල්ලා. ඔයාලා සිංහල එක translation එක ඕන නම් ඒකත් ඒ විදිහටම select කරලා ගෙනල්ලා control V එකයි control C එකයි යොදාගෙන ඔයාලා type කරගන්න පුළුවන්. ඔයාලා දැන් ඕකේ කියවන විදිය දන්නේ නැත්නම් ඔයාලට පුළුවන් ඒකේ යට තියෙනවා speaker button එකක්. ඒක click කරලා ඒ විදිහටම ඒක pronounce වෙන විදිය අහගන්න. Subscribe my channel. ඕකේ තියෙන පොඩි ප්‍රශ්නයක් තමයි ඔයාලගේ විරාම ලකුණු ඒව type වෙන්නේ නැහැ. ඒකේ ඔයාලට ඒක අතින් හදාගන්න වෙනවා. අපි තවත් උදාහරණයක් කරගෙන බලමු. मेरे चैनल को सब्सक्राइब करें. Subscribe my channel. ඔය translation එකේ මම ඉස්සෙල්ලා කිව්වා වගේ ඔයාලට කැමතිම language එකක් ඔයාලගේ voice එකෙන් type කරගන්න පුළුවන්. නැත්නම් ඔයාලට නිකන් අතින් type කරලා ඒක තේරුම දැනගන්නත් පුළුවන්. මගේ වීඩියෝ එක මෙතනින් අවසానයි. නරඹපු සියලු දෙනාටම ස්තුතියි. අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න, like කරන්න, නොදන්න යාළුවන්ට දැනගන්න share කරන්න. ඔයාලා සියලු දෙනාටම සුබ දවසක්.